උද්භිද විද්‍යාත්මක නාමය මෙලියා ඩුබියා වන lunumidell ශාකයේ කුලය වන්නේ මෙලියාසිය කුලයයි. සංයුක්ත නාරජ පත්‍රිකා බොහෝ ගණනක් ශාකයේ දකින්නට ලැබෙන අතර පත්‍රයක දිග සෙන්ටිමීටර් 5ක් 6ක් වන අතර සෙන්ටිමීටර් 3ක් පමණ පහළ වේ. පත්‍රය කෙරවල ධාරගතියක් පෙන්눔 කරනු ලබයි. ශ්‍රී ලංකාවේ lunumidell වර්ග තුනක් දැකිය හැක. බතු lunumidell, ගල් lunumidell, කොහම lunumidell. මේ අතරින් ශක්තිමත්ම lunumidell වර්ගය වන්නේ ගල් lunumidell. පුෂ්ප පුකුරු ආකාරයෙන් හටගනී. එක් පුකුරක පුෂ්ප 100ක් පමණ දකින්නට ඇත. පෙබරවාරි මාර්තු මාසවලදී පුෂ්ප හර ගැනීම සිදු වන අතර බීජ හා ඵලයේ හැඩ වේලු ගෙඩියක ආකාරය දකින්නට ඇත. බීජ සුද්ධතාවයක් ඇත. ඒට තද බීජාවරණය බලපා ඇත. මෙම ශාකය වනවගාවක් වශයෙන් දැනට සිදු කරන ලබයි. ඒ ඉතා ලාභදායී වැඩයි. බොහෝසෙයින් ශ්‍රේජුව වැඩෙන අතර වසර 10ක් පමණ කාලයකදී ශාකයේ පරපත වීම සිදුවේ. බීජ දහස් ගණනක් හැදුනද ප්‍රයෝජනය වන බීජ සංඛ්‍යාව ඉතා අඩුයි. දවරෝසු 50ක් ගන්න ලබයි. ශාක සෑදීම සිවිලුන් සඳහා ප්‍රධාන භාවිතා වේ. මෙහි ඇති අවාසිය නම් ගුල්ලන්ගෙන් ආරක්ෂා කර ගැනීමේ ගැටලු මතුවීමයි.